ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ වට්ටක් එක කොහොමද මේ කිරට හදාගන්නේ කියලා. ඉතින් මේකේ මෙවැනි මම කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා. මේකෙදි අද මම මේ කියලා දෙන්නේ කොහොමද මේ කිරට හදාගන්න ලේසියෙන්ම ඕනම කෙනෙකුට මේක හදාගන්න පුළුවන් විදිය සහ ඒකට අවශ්‍ය මොනවද මේ ආමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි මේ වට්ටක්ක තියෙන්නේ. මේ වට්ටක්කය මම හොඳින් සෝදලා මෙන්න මේ වගේ එකම සයිස් එකට ඔයගොල්ලන්ට පේන ඇති මේ එකම විදිහට තමයි මම කපාගෙන තියෙන්නේ. මොකද එහෙම කපා ගත්තාම තමයි මේක අපිට එකම විදිහට උයා ගන්න පුළුවන් වෙන්නේ. නැත්තම් සමහර ඒවා ලොකු සමහර ඒවා විසා මේ පොඩියට ඒ විදිහට තමයි තියෙන්නේ. ඒ නිසා වට්ටක් උයාගatti මේ වගේ ලොකු උසට තැනක දාන්නත් එපා. මේ වගේ එකම ඒ කියන්නේ අතුරන්න පුළුවන් විදිහට හදා ගන්න තමයි ලේසි. නැත්තම් සමහර ඒ උඩේ කුක් වෙන්නේ නැහැ. සමහරට ඒවා මොදරම බෙරි වෙලා යනවා. ඉතින් මෙන්න මේ වගේ පෑන් එකකට දාගත්තාම හට්ටියකට අපිට මේ වගේ දේසියෙන් උයා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි අවශ්‍ය වුණ අපි තමයි කුළු බඩු ටික මෙන්න මේ විදිහට මෙතන තියෙනවා අපේ තියෙන මේ මෙතන කහ කුඩු තියෙනවා අමු පහේක තියෙනවා මිරිස් කුඩු තියෙනවා ලුණු තියෙනවා ඊළඟට මෙතන තියෙනවා කරපිංච තියෙනවා රම්පේ තියෙනවා කුරුඳු පොතු තියෙනවා උළුහාල් තියෙනවා මෙතන ඉඟුරු පොඩ්ඩක් මම එකතු කරනවා මේකට ඊළඟට අබ කුඩු තියෙනවා සුදු ලුණු තියෙනවා ඊළඟට මෙතන ලුණු හිඳ කපාගෙන තියෙනවා. ඒ වගේම ඔයගලන්ට මේක ලිපේ තියාගන්නකොට ඔයගලන්ට පුළුවන් දිය කිරින් ලිපේ තියාගන්න පුළුවන්. නැත්නම් වතුරින් මේ ලිපේ තියාගන්න පුළුවන්. අවසානයේ හැබැයි කොහොසේදත් මේක අපි එකතු කරගන්න ඕනේ. හොඳ මිටි කිරි එක. ඉතින් උපු කිරි එකක් තමයි මෙතන දැන් තියෙන්නේ. ඉතින් මම මේ ටික දැන් සියල්ලම මේකට එකතු කරගන්නවා. ඒ එකතු කරගෙන තමයි මම මේක ලිපේ තියාගන්නේ. ඉතින් මට මෙන්න මේ ටික මට එකපාරෙම එකතු කරගන්න පුළුවන් මේ ආකාරයේ. මේක තෙල් මුකුත් දාන්නේ නැහැ මේකට. දැන් ඔයගලන්ට දැන් සමහරලාට ඔක වෙලා යනවා දේවල් කරන්න ඔයගලන්ට. ඉතින් මේ වගේ දේවල් තමයි මේ ඔක්කොම එකට දාලා මේ වගේ හදා ගන්න පුළුවන්. සමහරලාට ඔයගලන්ට ඔෆිස් එකට එන වෙලාවදී මේ දේවල් ලොකු දේවල් කරගන්න බෑ. ලේසියෙන් හදා ගන්න පුළුවන් විදිහට තමයි මම අද මේ වීඩියෝ වල කියලා දෙන්නේ. ඊළඟට මේ වගේ පොඩි ප්‍රමාණයක මම නැත්තම් එකතු කරන්න ඕනේ. අමු පහේක. ඊළඟට මිරිස් කුඩුත් එකතු කරද්දිත් ඒක බලලා එකතු කරගන්න අවශ්‍ය ප්‍රමාණය ගොඩ දැවිල්ලට එකතු කරගන්න එපා. ඒක රසය වෙනස් වෙන්න පුළුවන්. ඊළඟට කහ කුඩු ටිකකුත් මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට ලුණු අවශ්‍ය විදිහට බලලා එකතු කරගන්න ලුණු ටිකක්. ඔයගලන්ට මේක මම මෙතන පෙන්වුවේ නැහැ ඔයගලන්ට. අවසානයේ ඔයගලන්ට ගම්මිරිස් කෑලි කුඩු. ඒ කියන්නේ කුඩු කියන්නේ පවුඩර් එක නෙවෙයි. කෑලි ගම්මිරිස් එක ඔයගලන්ට මේක අවසානයේදී එකතු කරගන්න පුළුවන්. මේක තැඹුණාන් පස්සේ මම ඒකත් ඔයගලන්ට පෙන්නන්නම් ඒක කොහොමද එකතු කරගන්නේ කියලා. ඊළඟට මම මේකෙන් කිරි පොඩ්ඩක් මුලින්ම එකතු කරගන්නවා. කළා සාහම වතුර පොඩ්ඩකුත් මම මේකට එකතු කරනවා. එතකොට ඒක සාමාන්‍ය දිය කිරි හැටියට තමයි මේක ගණන් ගන්නෙ. ඉතින් මේක හැන්දෙන් මේ විදිහට කවලම් කරගෙන දැන් කොහොමත් මේක හරින් කවලම් වෙනවා මේක ලිපේදී. දැන් මම තව වතුර පොඩ්ඩකුත් මේකට දාලා මම ලිපේ තියනවා. ඉතින් මම මේකට වතුර ටිකක් තව පොඩ්ඩියට එකතු කරගන්නවා. මතක තියාගන්න මේක හදද්දි මේක සම්පූර්ණ වතුරෙන් මේක වහන්න එපා වතුර වලින්ම. නැත්තම් මේක හොලුකු හොද්දක් වගේ වෙනවා. ඉතින් ඒක නිසා ඒක පරිස්සම් වෙන්න. ඒක හදාගන්න. වතුර ඕනට වඩා එකතු කරගන්න එපා. මේ වට්ටක්කයක් හද. වට්ටක්කයේ ගොඩක් වෙලාවට මේ ලොකු ග්‍රේවි එකක් ඇත්තේ අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඒක සාමාන්‍යයෙන් මේ යාන්තම් මේ ග්‍රේවි ගතියත් එක තමයි පොඩි ගතියත් එක තමයි මේ කන්න වෙන්නේ. ඉතින් මම මේක දැන් ලිපේ තියාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේක වහලා මේක උයා ගන්නවා. ඉතින් මේක වට්ටක් එක තැම්බීගෙන එනවා වගේ සුවඳක් එනවා. බලමු කොහොමද තත්ත්වෙ. දැන් මේක තැම්බිලා භාගයට වගේ තැම්බිලා තියෙන්නේ. ඔය පේනත්. දැන් මම මේ වෙලාවේ තමයි කිරි ටික එකතු කරගන්නේ මේකට. දැන් මම මේකෙදි කිරි ටික ඉතුරු කිරි ටික මේ විදිහට එකතු කරගන්න. ඒකල්ලත් මේක පොඩි කවලම් කරලා මේ විදිහට ඔයගොල්ලෝ පේන දැන් පොඩි පොඩියට මේක දැන් සමහර මේ අයින් තැන් මේ තැම්බිලා තියෙන්නේ. මේ ටික මම ඉතුරු ටික මේ විදිහට කිරි ටික දාලා දැන් මම තව ටිකක් වෙලා මේක වහලා මේක හොඳින් තම්බ ගන්නවා. එතකොට ඒ වෙලාවේ තමයි මම දාන්න ඕනේ මයි ගම්මිරිස් ටික. ඉතින් මම නැවතත් වහලා තියාගන්නවා. ටිකක් වෙලා ඉන්දර පොඩ්ඩක් අඩු කළා තමයි දැන් මේ වෙලාවේ මම තම්බ ගන්නෙ. ඉතින් මේක මම දැන් මේ අර කවලම් කරලා බලනවා. ඉතින් ඇත්තටම මේක දැන් තැම්බීගෙන ඉන්නේ. දැන් මම කරන්නේ මම ගම්මිරිස් ටිකක් මේ වෙලාවේ එකතු කරගන්න අවසානයේදී මෙන්න මේ ආකාරයෙන්.
ඒක කරලා ඊට පස්සේ ගින්දර බොහොම අඩුවෙන් තා චුට්ටි වෙලාවක් තියලා මේක ලිපෙන් බා ගන්න. හරි සුවඳයි. මට පේන හොඳ පෙනුමක් තියෙනවා. මේක මට දැකන්නේ ගොඩක් ග්‍රේවි ගතිය නැහැ මේකේ. තාමත්ම ලේසියෙන් හදා ගන්න පුළුවන් වට්ටක කරියක් තමයි මේ අපි හදාගත්තේ අද. දැන් මේක විනාඩි 2-3ක් මේක වහලා තියලා ඊට පස්සේ Tamanට පුළුවන් මේක පරිහරණයට ගන්න. මම හදාගත්ත වට්ටක කරිය. දැන් ඔයගලන්ට පේන්නේ නැති ඔයගොල්ලෝ හදන එකත් මේකත් නැතිනම් සංසන්දනය කරලා බලන්න. මොකද ඒක ගොඩාක් ග්‍රේවි ගතිය නැතුව තමයි මම මේක හදාගත්තේ. මේක ඕනම බත් එකට උනත් බත් මුලකට උනත් මේක මේ දෙන්න පුළුවන්. හරි ලේසියෙන් මොකද ගොඩාක්වත් මේ ග්‍රේවි ගතිය නැතුව තමයි මේක මම හදාගත්තේ. හරි ඔයගොල්ලෝ දැක්ක කොහොමද මේ දාන්නේ කියලා. ඉතින් හරිම ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. ඔයගොල්ලොත් මේක හදලා බලන්න. හදලා බලලා මොන හරි අඩුපාඩුවක් තිබුණා අපිට කියන්න. ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ වට්ටක් කරි හදාගන්නේ කියලා. ඉතින් මේ වට්ටක් කරි ගත්තාම මේගේ ව්‍යංජන බොහෝ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මේකෙදි මම පිට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා ඔයගලන්ට මේක කළු පහේ දාලා වට්ටක් එක හදාගන්න. ඒක තවත් ක්‍රමයක්. මේක තවත් ක්‍රමයක්. ඉතින් මේකෙදි විවිධ වර්ගයකට අපිට මේ අත්දා බලලා රසට හදාගෙන පකන්න පුළුවන්. ඉතින් ඒක තමයි අද මම වීඩියෝ එකත් ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ එකක් හම්බෙන තුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.